ඔව්, කිරිබත් ටික. කිරිබත් කන්න තියෙන්නේ. කෑ මේසේ. දැන් ලොකු අම්මලා තියෙන්නේ තව චුට්ටකින්. අම්මා. දැන් උතුරන් එනකොට ගින්දර තියෙනවා. ඒක උතුරලා කියන්නේ. ඈ? ආයෙ ගිනි කුරු ගහන්න නැතුව ඇවිලෙන්නේ. ආ උතුරනවා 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 මගේ පැත්තේ උතුරනවා. ඉතින් මට තුන් පැත්තෙම ඉතුරලා යන්න ඕනේ. මගේ පැත්තේ උතුරනවා. නෑ අක්කෝ උතුරනවා. ආයෙ කොහෙද උතුරන්නේ? හරි පැත්තට හරි පිටාගේ පැත්තට. මේක තමයි මගේ ලීයක්. සාදු සාදු සාදු. තව උතුරලා නෑ. උතුරන්න. දැන් අපේ පැත්තේ උතුරනවා අර. ආ සාදු සාදු සාදු. උතුරෙන්මයි උතුරන්නේ. අල්ලන්න යන්න එපා. මේ පැත්තෙන් තව ඇතුල් කරන්න. උතුරෙන් මෙහෙන් මෙහෙන් උතුර. අපි හැමදාම එක පැත්තෙන් විතර යනවා. දැන් ඔය උතුරන එකෙන් ඔහොම වටේට යන්න මේවා කරලා.